හෙලෝ යාළුවනේ ඔනිතින් අද 26 වෙනිදා අද ඕස්ට්‍රේලියා ඩේ එක. ඉතින් අපි දෙන්නත් එක්ක අද කොමන්වෙල්ත් පාක් එකට ගියා. එහෙ තියෙනවාද ලස්සන වැඩක්. ඒ තමයි ඩ්‍රෝන් ස්කයි ෂෝ එක. ඉතින් අපි දෙන්නම හිතුවා අද දවසේ යන්න ඕන කියලා. හැබැයි මේක පටන් ගත්තේ 25 වෙනිදා. 25 වෙනිදා 26 27 යන දවස් තුනේම මේ ෂෝ එක තියෙනවා. ඉතින් හැබැයි ස්ටාර්ට් කරන්නේ නයිට් මාකට් එක හවස 5ට. අපි එතන්ට 4 වෙද්දි ගියා. මොකද හොඳ ස්පොට් එකක් අල්ලගන්න ඕන නිසා. මොකද ගොඩක් ක්‍රවුඩ් එක එනවා කියලා අපි දන්නවා. ඉතින් 8:00 9:00 10:00 කියන වෙලාවල් ඇතුළත තමයි ඩ්‍රෝන් ස්කයි ෂෝ එක තියෙන්නේ. ඉතින් අපි චුට්ටක් කලින් ගිය නිසා පොඩ්ඩක් වටේ ඇවිදලා මේ තමයි ලේක් එක බර්ලි ග්‍රිෆින්ත් ලේක් කැන්බරාවල තමයි මේ ඩ්‍රෝන් ස්කයි ෂෝ එක තියෙන්නේ. ඉතින් අපි දෙන්නත් එක්ක තියෙන හොඳට විව් එක තියෙන ඒ තැනකට ගිහිලා රග එකත් වෙලාගෙන චුට්ටක් ඉතින් ෆොටෝස් අරගෙන තව පොඩි ස්නැක් වගේයක් කෑම බීමේ ටිකත් කකා ඉතින් හිටියා පටන් ගන්නක. එදා දවස හරිම ලස්සනයි වෙද එකත්. ඉතින් ඔහොම තමයි අපි ඒ තැනට කලින්ම ගිය. අපි සාමාන්‍යයෙන් 4 වගේ වෙද්දී අපි ඔක්කොම රෙඩි වෙලා හිටියා. 5ට පටන් ගන්නවා වුණාට නයිට් මාකට් එක 5 ඉඳන් තමයි පටන් ගන්නෙ. ඉතින් ටික ටික සෙනඟ වැඩි වෙනවා කියලා අපිට තේරුණා. අපි 26 වෙනිදාම ගියේ. ඉතින් ඕස්ට්‍රේලියා ඩේ එකටත් එක්ක අපිට මෙහි නිවාඩුත් තියෙනවා ඒ දවසට. ඉතින් සිකුරාදා දවසේ ඉතින් අපි චුට්ටක් වටේම ඇවිදලා ලස්සන්ට කාලෙ ගත කරා. ඉතින් තව පොඩි ලස්සන ඇක්ටිවිටීස් තිබුණ පොඩි අයට එහෙම ඔයාලට දැන් ඔය පේන්නේ වගේ එකක්. ඉතින් මේන්න ලේඩි එක යා ඩ්‍රෙස් මාරු කරන ගමන් සමහරක් වෙලාවට ක්ලවුන් කෙනෙක් විදිහට එහෙම නැත්තම් වෙලාවකට බොරු කකුල් කාරයෙක් වගේ වටේටම ඉතින් පොඩි ළමයි සතුටු කරන්න ඉතින් තැන් වලට යනවා. ඉතින් අපි මේ දේවලුත් උඩින් ඉඳගෙන බලාගෙන හිටියේ. ඉතින් හරිම ෂෝක්. හැබැයි දැන් වෙලාව මේ සම කාලේ ඕස්ට්‍රේලියාවලට එතකොට සාමාන්‍ය 8:00 වගේ වෙනකම් හොඳ එළියක් තියෙනවා. ඉතින් එදා දවස ටිකක් රස්නේ. හැබැයි ඉතින් හැමෝම හරි සතුටෙන් එදා දවස ගත කරන්න ඇවිල්ලා හිටියා. එහෙනම් ඉතින් ඔයාලා දිගටම බලාගෙන ඉන්නකෝ මොකද උනේ කියලා. ඔන්න ඔයාලට පේනවා ඇති දැන් ටික සෙනඟ වැඩි වෙනවා. ඉතින් කට්ටිය එක තැන් වලට ඇවිල්ලා යාළුවගේ ෆැමිලිස් එක ඉතින් රෙඩි පිටේ ඉන්නවා ස්කයි ෂෝ එක බලන්න. මේක ටිකක් දුරින් අපි ඉන්න තැන ඉඳන් තිබ්බේ. ඉතින් චුට්ටක් zoom කරලා ගත්තා පැහැදිලි නැතුව. ඉතින් හරි මාසයි මම මේ ඩෑන්සින් වලට. ඉතින් මේ වීඩියෝ ක්ලිප් එකත් ඉතින් දාන්න හිතුණා. හරිම ලස්සනයි. ඉතින් විනෝද වෙන්න දේවල් ගොඩක් තිබුණා. ඉතින් මෙයාලා ඒ ඩෑන්සින් ගෲප් එක තැන්වලට ගිහිල්ලා ඩාන්ස් කරනවා. හරිම ලස්සනයි. වගේම දැන් ටිකක් අවුව බැහැගෙන යනවා. ටිකක් රස්නේ අඩුයි. මේ තියෙන්නේ කැන්බරාවල තියෙන Chinese Dragon Dancing Academy එකෙන් එයාලා කරන වැඩක් තමයි මේ ඩ්‍රැගන් ඩාන්සින් එක. ඉතින් ඒකත් හරිම ෂෝක් අත්දැකීමක්. චූටි අය ඉතින් හරි ආසාවෙන් එයාලත් බලන් ඉන්නවා. ලොකු පොඩි කියලා නෑ, හැම කෙනෙක්ටම විනෝද වෙන්න අද හරිම ලස්සන දවසක්. දෙන්නත් එක්ක ඉන්න ගමන් ඉතින් ෆොටෝස් ටිකක් අරගත්තා. ඔයාලට ඔන්න දැන් පේනවා ඇති කොච්චර ක්‍රවුඩ් එකක් ඇවිල්ලා ඉන්නවද කියලා. දැන් ටිකක් ඉවෙන්ට් එක පටන් ගන්න ළඟයි. ඒ කියන්නේ ඩ්‍රෝන් ෂෝ එක. දැන් වෙලාව හවස 7:00 වගේ තමයි මේ වෙලාව. ඉතින් ටිකක් තව කළුවර වැටෙන්න ඕන නැත්නම් ඇත්තටම පේන්නේ නැහැ. හැබැයි 8:00ට පටන් අරගත්තත් ටිකක් ලයිට් එළිය අඩුවෙන් තමයි පේනුනේ. ඉතින් තිබ්බා ලව් බෝට් ඒ වගේම ඒ වගේත් කට්ටියට විනෝද වෙන්න පුළුවන් ඇවිල්ලා
ගොඩක් කට්ටිය හිටියා බූට් වල ඉඳන් එයාලා ස්කයි ෂෝ එක බැලුවා. ඉතින් හරිම ලස්සනයි. ලස්සන වැඩක්. අනිත් එක ඉතින් මේකේ ඉන්නවා රටවල් දාස් ගානකින් ආපු කට්ටියෙන් ඉතින් හරිම ෂෝක්. ඉතින් හැමෝම යාළගේ ෆැමිලීස් එක්ක ඇවිල්ලා පවුල ඇත් එක්ක ඉතින් විනෝද වෙන්න හොඳ ලොං වීකෙන්ඩ් එකක්. ඉතින් හරිම ෂෝක්. අද අහසත් හරිම ලස්සන. ඔයාලට පේනවා ඇතිනේ. අහස ඔන්න වගේ තමයි තිබුණේ. ඉතින් දැන් නම් ටිකක් ලං වෙනවා පටන් ගන්න. මේ තියෙන්නේ තව ඈතට වෙන්න අපි දැක්ක එහා පැත්තෙත් කට්ටිය ඇවිල්ලා යාලා ඉන්නවා රෙඩි වෙලා ස්කයි ෂෝ එක බලන්න. ඉතින් ඔන්න ඔහොම තමයි. ඉතින් අපි දෙන්නට ඉතින් වෙන කරන්න දෙයක්වත් නැහැ. අපේ තියෙන ස්පොට් එකත් ආරක්ෂා කරගන්න ඕනේ. දැන් තියෙන ක්‍රවුඩ් එකත් එක්ක කොහෙටවත් යන්න බෑ. ඉතින් අපි කාලා බීලා ඔක්කොම කලින් ඉවර කරගෙන බලාගෙන ඉන්නවා දැන් ස්කයි ෂෝ එක පටන් ගන්නකම්. ඉතින් මේක අලුත්ම අත්දැකීමක් වුණා අපිට. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති. ඔන්න ඩ්‍රෝන් ස්කයි ෂෝ එක පටන් ගන්න තමයි යන්නේ. ඔන්න ඩ්‍රෝන්ස් ටික උඩට එනවා. මම හිතන්නේ මේ පාර 600ක් ඩ්‍රෝන්ස් යූස් කරගෙන තමයි මේ වැඩේ කරන්නේ. එහෙනම් ඉතින් ටිකටම බලාගෙන ඉන්න. කොහොමද මේක ලස්සන ස්ටෝරි එකක් වගේ තමයි යාලා 8:00මාර 9:00මාර 10:00මාර යන ටික කරගෙන යන්නේ. මේ 8:00මාර ෂෝ එක තමයි මේ ටිකක් ලයිට් තාමත් ඉරේලිය තියෙන නිසා ටිකක් අඩුවෙන් තමයි තේරෙන්නේ කැමරාවට. හැබැයි ඉතින් හරිම ලස්සනයි. අපි ඉතින් මේකෙම හිතුවා අපි ඊළඟ එකටත් ඉඳලාම යන්න ඕන කියලා. 9:00මාර ලස්සනට කළුවර තව වැටුනම තව ලස්සනට පේයි කියලා. මොනේ නයි ඉතින් දිගටම බලාගෙන ඉන්න.
ඔන්න දැන් ටික ටික කළුවර වැටුණා. දැන් 9:00මාරට ලං වෙලා තියෙන්නේ. ඉතින් අපි ඔන්න තාමත් ඉන්නවා 8:00මාරේ ස්කයි ෂෝ එක බලලා. දැන් ඔන්න 9:00මාර ස්කයි ෂෝ එක තමයි මේ තියෙන්නේ. ඉතින් හරිම ලස්සනට පේනවා. දැන් ලයිට් එළිය හොඳටම පේනවා ඩ්‍රෝන්ස් වල. අ, ඔන්න එහෙනම් මේකත් බලන්නකො කොහොමද කියලා. I am Malayan, the spirit of Canberra. Listen to my song. I sing of dreams made from trees, flowers, birds, animals, fish, mountains, desert, and journeys among the stars. Sing with me a song of a land filled with beauty and wonder. A song of many different parts, coming together as one. A song of a sunburned country, of far horizons and a jeweled sea, sapphire misted mountains, land of rainbow gold. Opal hardened country, dark soil and sweeping plains.
God through this land, and protect everything that lives and thrives within the earth. Sing the earth a lullaby, so that it may sleep in peace and wake refreshed.